එක ගහකින් ගිනි කූරු මිලියනයක් හදන්න පුළුවන් වගේම එක ගිනි කූරකින් ගස් මිලියනයක් පුච්චලා දාන්නත් පුළුවන් කියලා ඔබ නිකමටවත් සිතුවේ නෑ නේද? නමුත් සත්‍යය එයයි. ඒ වගේම තමයි ඔබ සිතන එක ඍණාත්මක සිතුවිල්ලකින් ඔබ තුළ තියෙන ධනාත්මක සිතුවිලි සියල්ලම විනාශ කරන්න පුළුවන්. ඒ නිසා ඔබ සිතන දේ පිළිබඳව අවබෝධයෙන් සිටින්න. ඍණාත්මක සිතුවිලි ඔබ සිත තුළට ඇතුල් වෙන්න දෙන්න එපා. සිතුවිලි නිසියාකාරව කළමනාකරණය කිරීමෙන් විශ්ව ආකර්ෂණ නීතියට අනුව ඔබ සිතන දේ යථාර්ථයක් බවට පත් කරගන්න පුළුවන්. සෑම විටම ඔබ ඔබටම ආදරය කරන්න පුරුදු වන්න. එවිට ඔබ තුළ වූ නිදන්ගත විශ්ව ශක්තිය ක්‍රමක්‍රමයෙන් අවදි වී ඔබව ජයග්‍රහණය කරා ගෙන යනවා. කිසිම බාහිර බලවේගයකට ඒ යටපත් කරන්න බැහැ. සත්‍යය එයයි. ඔබගේ ජීවිතයේ නිර්මාතෘ ඔබම බව තේරුම් ගන්න. ඔබට සුබ දවසක්.